දැන් ජීවියෙක් බිහි වුණාන් පස්සේ අපිට දකින්න ලැබෙන ආස්ති සහ ජීවිය පරණ තුනන් පස්සේ අපිට දකින්න ලැබෙන ආස්ති අපිට මෙන්න මේ විදියට වර්ගීකරණය කරන්න පුළුවන්. प्राथमिक अस्थि सह द्वितीयक अस्थि की अस्थि वाले कोलेजन तंतु अहम गुण वशेन तमाय तीयेन्ने भवति नियमाकारें व्याप्त ने प्राथमिक अस्थि वाले नमो द्वितीयक अस्थि वाले कोलेजन सूस्तर वलयान लेसर सकसियत यानी किसी हम पीलीवल कट कोलेजन तंतु ऐसे नहीं द्वितीयक अस्थि वाले नमूद प्राथमिक अस्थि पशु कालेक द्वितीयक अस्थि मगिन प्रतिस्थापने वीम सिद्धवेन मेवा तमत्म शक्ति अडु अस्थि नमू ताम अपे देहे मे प्राथमिक अस्थि दकिन लभेन वा कपाले सीवनिवल सह दत्वल कुहरवल मे प्राथमिक अस्थि दकिन लभेन जीवा पर्णतावस्था दकिन लभेन वा द्वितीयक अस्थि ये उन्ना प्राथमिक अस्थि स्वल्पे मगे दत्तल कुहरवल सह कपाले सीवनी वल दाखिल लेन अभी वेडन गण मे द्वितीयक अस्थि ज्ञान द्वितीयक अस्थि वल वेदगात्म को हेवसीय पद्धति ऑस्टियोन अंगीक डेंगोन की දැන් ද්විතීක අස්ති පටකේ view එක ගැන ගන්න අපි ගමු ඉස්සලාම අස්තියක් මේ වගේ අස්තියක් අරගෙන මෙහෙම ලොකු අස්තියක් අරගෙන අපි මේ අස්තිය මෙහෙම කපනවා ඉතල ගන්න දකින්න ලැබෙනවා මේ වගේ මේ මැදි නාලයක් තියෙනවා ඊළඟට අස්තිය වර්ණයක් තියෙනවා මෙහෙම मित्र तमाय सुसंगीत अस्थि तीन अभी करणी मे अस्थि मे ए क्या मे ए हरास के पुटा मे तीन तेंग अभी जैसे बालना मेन मे वही कोटसा अरगण विशाल कर एक विशाल कर पीनी मे वगे व्यू है बाहरी मेन मे कुटस अस्थियावरण अस्थियावरण इलाट मीतम मध्य मे कुटस मी अस्थि बेलो पेने मिन्न मेहिम वलय की पैक दाखी पुलवा समहार लाट मैदी में तभी दाखी पुल मे आगे निन्न मेवा हुदिंग एक बैल हो तो पेन वा मे पहाड़ मे नाला गेन देन इन मे इला नाल संबंध में बाहर अस्थियावरण मेतन तीन इला नाल मेहनत तीन नहीं
දැන් මෙතන තියෙන්නේ ඔය වගේ මෙන්න මේ එක් කොටසට අපි කියනවා මේ මෙන්න මේකට අපි කියනවා හැවසිය පද්ධතියක් කියලා හැවසිය පද්ධතිය බැලුවම වට පේන්නේ මේ වගේ සූස්තර රාශිය මධ්‍ය කේන්ද්‍රයක් වටා සැකසීලා තියෙනවා කියලා. එතන මධ්‍ය කේන්ද්‍රයේ තියෙන එකම තමයි මේ තියෙන්නේ. එතන මෙන්න මේ ප්‍රණාලියට අපි කියනවා හැවසිය ප්‍රණාලය කියලා. ඒක තමයි මැද තියෙන්නේ. මෙන්න මේක. ඒකම තමයි මේ මෙතන තියෙන්නේ ඒකම. ඊළඟට මේ හරස් ප්‍රණාලියට අපි කියනවා වෝල්ක් මාල් ප්‍රණාලය. මේ ප්‍රණාලය රාශියක් දකින්න පුළුවන්. මේක වැදගත්කම තමයි ඔබට බැලුවොත් කෙනෙක් මේ අස්ති ආවරණය ගැන රුධිර වාහිනී. රුධිර වාහිනී මෙහෙම ඇවිල්ලා මෙහෙම ඇවිල්ලා මෙහෙම ඇට මිදුල වලටත් යනවා. ඒ වගේ මේ එන රුධිර වාහිනී මෙහෙම හැවසී පද්ධතියක් තියෙනවා. මෙතනත් ඒවත් එහෙම තියෙනවා. එතකොට ඔබට පේනවා මේ වෝක්මන් ප්‍රණාලිය වලින් අස්ති ආවරණය දැන් මෙතන තියෙන මොකද්ද මධ්‍ය නාලය. මධ්‍ය නාලය කියන්නේ මේක. මෙතන තියෙන එක. එතකොට මෙතන තියෙන ඇට මිදුල. හරි? මෙහි තියෙන ඇට මිදුල. එතකොට ඇට මිදුල අස්ති ආවරණය මෙතන තියෙන ඇට මිදුල. මේ කියලා තියෙන ඇට මිදුල. මේ කියලා තියෙන අස්ති ආවරණය. එතකොට අස්ති ආවරණයේ තියෙන රුධිර වාහිනී. එතකොට මේ රුධිර වාහිනී විතරක් මේ ස්නායුත් තියෙනවා. එතකොට වෝක්මන් ප්‍රණාලිය වලින් බාහිර අස්ති ආවරණය අභ්‍යන්තර ඇට මිදුල සම්බන්ධ කරනවා. ඒ අතරතුර එයා හැවසිය ප්‍රණාලිය වලින් ටත් සම්බන්ධ වෙනවා. එතකොට හැවසිය පද්ධතියකට අවශ්‍ය රුධිර සැපයුම ලබා දෙනවා මේ වෝක්මන් ප්‍රණාලිය වලින්. එතකොට වෝක්මන් ප්‍රණාලිය වල අපිට දකින්න ලැබෙනවා ස්නායු රුධිර වාහිනී. ඒ වම හැවසිය පද්ධතියේ තියෙන හැවසිය ප්‍රණාලිය තුල රුධිර වාහිනී ස්නායු අපිට දකින්න ලැබෙනවා. එතකොට මේ හැවසිය පද්ධතියකට අවශ්‍ය පෝෂක ද්‍රව්‍ය ඔක්සිජන් ලබා දෙන්නේ වෝක්මන් ප්‍රණාලිය සහ හැවසිය ප්‍රණාලිය හරහා. ඒත් අපි මේ තනි හැවසිය පද්ධතියක් ගැන ගමු. දැන් හැවසිය පද්ධතියක් ගත්තොත් උගන්න පේනවා මෙහෙම ඒක දැන් මේ හැවසිය පද්ධතියක් නම් ඒක ශ්‍රින්ගාකාර ව්‍යුහ. දැන් මම මේ කොටස මකනවා. අපි මේකට මෙහෙම ත්‍රිමාණව බැලුවොත් උගන්න පේන්නේ හැවසිය පද්ධතියක් බැලුවොත් ඒක නිකන් සිලින්ඩරයක් වගේ. මෙහෙම. මෙහෙම රවුම් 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 තියෙන මෙහෙම සිලින්ඩරයක් වගේ. තවත් එකක් තියෙනවා මෙහෙම. අපි ඔන්නව කොහොම තමයි තියෙන්නේ. දැන් මේ එකිනෙක සම්බන්ධයි ඇතුලෙන් වෝක්මන් ප්‍රණාලිය මගින්. අපි දැන් මේ එක මට්ටමකට කැපුවොත් තමයි මේ. නමුත් අපි මට්ටම් වල වෙන වෙනම කැපුවොත් අපිට මේ වගේ සිලින්ඩර වගේ දකින්න පුළුවන්. ඒ මැද තියෙනවා හැවසිය ප්‍රණාලිය. ඒ ඇතුලෙන් ඒවා සම්බන්ධයි වෝක්මන් ප්‍රණාලිය. දැන් අපි මේ හැවසිය පද්ධතිය විශාල කරලා අඳිමු. මේ තියෙන සෛල. මේක එකක් සෛල. මේ සෛල එකිනෙකට සම්බන්ධ වෙලා තියෙනවා. මම ඒක ඇඳලා පින්නන වෙනම. මේ තමයි සෛල. මේ සෛල නියෂ්ටියක් තියෙනවා. ඒක ප්‍රසර තියෙනවා මෙහෙම. ඊළඟ සෛලේ මෙහෙම තියෙනවා. මේ සෛලේ ප්‍රසරයි මේ අනික් සෛලේ ප්‍රසරයි එකතු වෙනවා. මෙහෙම. ඊළඟ සෛලේ මෙහෙම තියෙනවා. මේ සෛලේ ප්‍රසරයි මේවයි එකතු වෙනවා මෙහෙම. මේ එක බලයක් මෙහෙම. දැන් අපි ඊට ඇතුලින් තියෙන බලයක් ගත්තොත් එහෙම කරලා තියෙනවා තව සෛලයක් මෙහෙම තියෙනවා. ඒකේ ප්‍රසර තියෙනවා මේ වගේ. ඊළඟ තවත් සෛලයක් මෙහෙම තියෙනවා. ඒකේ ප්‍රසර මෙහෙම තියෙනවා. තවත් සෛලයක් මෙහෙම තියෙනවා. ඒකේ ප්‍රසර මෙහෙම තියෙනවා. මේකත් තව බලයක්. මේ වගේ බල අපිට කීපයක් දකින්න පුළුවන් මෙහෙම. ඊළඟ අවසානයේ මැද තියෙනවා හැවසිය ප්‍රණාලිය. දැන් පිට දිනුත් මේ වගේ බල තියෙනවා මෙහෙම. මෙහෙමයි. මෙහෙම. ඒක මේ සම්පූර්ණ එකම අපි කියන හැවසිය පද්ධතියක් කියලා. මේ සම්පූර්ණ එකම. මේ සෛල හොඳට බැලුවොත් ඔයාලට පේන්නේ මේ සෛලවල තියෙන ගාර්තිකාවක් තුල ගාර්තිකාව ප්‍රසර තියෙනවා මේ වගේ. ඒ ප්‍රසරලින් තමයි සෛලේ ප්‍රසර
ඒ හරහා ගමන් කරනවා මේවත් මේ සෛල තියෙන ගාතිකාවේ ප්‍රසරෝම තියෙන දැන් ඒව සම්බන්ධ වෙනවා පුළු සෛල සෛල අතර සම්බන්ධතාවය ගෙන දෙනවා මේ විදිහට ඔන්නෝම අපිට දකින්න පුළුවන් මේ තියෙන්නේ ගාතිකා මේ තියෙන අස්තිකාම අස්තිය හදන අස්ති කාණු තමයි අපිට මේ දකින්න ලැබෙන්නේ අස්තිකාණු මේ විදිහට වෘත්ත වගේ හැදිලා තියෙනවා මුළු හැවසිය පද්ධතියකම මැද තියෙනවා හැවසිය ප්‍රණාලි මේ තියෙන හැවසිය ප්‍රණාලිය ତୁරේ ප්‍රණාලිය ඇතුලේ තියෙනවා රුධිර වාහිනිය සහ ස්නායු අපිට දකින්න ලැබෙනවා මේ හැවසිය ප්‍රණාලිය වටේ මේ සූස්තර ඒක කේන්ද්‍රීයව මේ ආකාරයෙන් හැසිරලා තියෙනවා. ඒතොර මේ සූස්තර දෙකක් අතර අපිට පූරකය දකින්න පුළුවන්. ඊළඟට දැන් හේපු කියන්නේ මෙන්න මේ වගේ මේ අතර පූරකය දකින්න පුළුවන්. මේ හැවසිය පද්ධති අතරත් අපිට පූරකය දකින්න පුළුවන්. මේ මෙතන පූරකය දකින්න පුළුවන්. මේවා අතරත් පූරකය තියෙනවා මේවා. මේ සුසංගිත අස්තියක ව්‍යුහය මේ වගේ තමයි තියෙන්නේ. ඒතොර මේ හැවසිය පද්ධතියකට අපි කියනවා ඉංග්‍රීසියෙන් ඔස්ටියෝනිය කියලා. නැත්තම් සිංහලට පරිවර්තනය කරලා අපි ඒකට ඔස්ටියෝනිය කියලා කියන අවස්ථා තියෙනවා. ඔස් ටි යෝනේ කියලා අපි ඒකටත් කියනවා. දැන් ඔයගලන්ට අදහසක් එන්න ඇති හැවසිය පද්ධතියක ව්‍යුහය ගැන. දවගන්න මතකයි අස්තිය තිබ්බේ මේ වගේ මෙන්න මෙහෙම අස්තිය තිබ්බා අපි මේකන් එහෙම කැපුවා කපලා අරන් බැලුවා බැලුවම ඒකේ ආයේ අපි මේ ත්‍රිකෝණයක් වගේ කොටසක් කපලා තමයි මේ කොටස අපි ගත්තේ ඒතොර ඒකේ මේ වගේ හැවසි පද්ධති තියෙනවා දැන් හැවසි පද්ධති මේ වගේ සිලින්ඩර මෙහෙම මෙහෙම සිලින්ඩර තමයි තියෙන්නේ මේ වගේ සිලින්ඩර එතකොට එක හැවසිය පද්ධතියක් ගත්තා මේ ඒක තමයි මැද ප්‍රණාලය හැවසිය ප්‍රණාලය ඒ ප්‍රණාලිය වටේ මේ සූස්තර මේ විදියට රවමට රවමට සැකසීලා තියෙනවා. ඉතින් ඒ වගේ සූස්තර 4 සිට 20ක් විතර ප්‍රමාණයක් එක හැවසිය පද්ධතියකට අඩංගුයි. ඒතර හැවසිය පද්ධතියක ඒ තියෙන සූස්තර ඒක කේන්ද්‍රීයව තමයි තියෙන්නේ. මොකද මැද තියෙන හැවසිය ප්‍රණාලය වටා ඒවා සැකසීලා තියෙන ඒක කේන්ද්‍රීයව. ඒතර කොලජන් තන්තු මේ හැවසිය පද්ධතිය තුළ අර සූස්තර ආකාරයටම සැකසීලා තියෙනවා. සෛලත් ඒ වගේම රවුම් රවුම් වෘත්තාකාරව සැකසීලා තියෙනවා. දැන් මම අස්තියක ව්‍යුහය තව දුරටත් ඔයගන්න කියලා දෙන්න. මම ටිෂු රෝලක් ගන්නවා මේ වගේ. දැන් මේක දැන් හිතන්න මේ තනි අස්තියක් කියලා. දැන් අස්තිය අපි මෙහෙම කපනවා. කැපුවම අපිට පේන්නේ මෙන්න මේවා. ඒතර මේකේ මේ බාහිරෙන් තියෙන්නේ අස්ත්‍යාවරණේ. මැද තියෙන්නේ මධ්‍ය නාලය. දැන් මේ නාලය ඇතුලේ තමයි ඇට මිදුළු තියෙන්නේ. එතකොට බාහිරින් තියෙන අස්ත්‍යාවරණය මැද තියෙන මධ්‍ය නාලය අතර හරස් අතර වෝක්මාන් නාලය තියෙනවා. එතන මේ දෙක අතර අපිට දකින්න පුළුවන් මේ හැවසිය පද්ධති මේ වගේ. මේ රවුමට රවුමට හැවසිය පද්ධති තියෙනවා. එතකොට හැවසිය පද්ධති මෙමෙ එකක් නෙමෙයි රාශියක් තියෙනවා. මෙහෙම මෙහෙම හැමතැනම රාශියක් තියෙනවා. તો ඒවා මෙහෙම මෙහෙම රාශියක් තනි අස්තිය දකින්න පුළුවන්. ඒ ඔක්කොම තියෙන්නේ කොහොමද අස්තිය මෙහෙම ගත්තනම් ඒකිනෙකට සමාන්තරව. මෙහෙම දිගට අස්තිය දික්කක්ෂයට සමාන්තරව තමයි මේ හැවසිය පද්ධති මෙහෙම මෙහෙම තියෙන්නේ. දැන් මෙන්න මේ වගේ. ඒක උගල හිතන්නකෝ මේ හැවසිය පද්ධතියක් කියලා මේකක්. මේ තව හැවසිය පද්ධතියක්. මේ තව හැවසිය පද්ධතියක්. මේ තව හැවසිය පද්ධතියක්. මේ හැවසිය පද්ධති ඔක්කොම මෙන්න මෙහෙම තමයි තියෙන්නේ. මෙහෙම. අපිට දකින්න ලැබෙනවා. මේකක් මේ දික්කක්ෂයට සමාන්තරව මේ වගේ දකින්න ලැබෙනවා මේ වගේ මෙහෙම මිටියක් වගේ ඉතින් මේ වගේවා අපිට දකින්න පුළුවන් රාශියක් මේ වගේ මෙහි මේව රාශියක් තියෙනවා මේ අස්ති දැන් මම හිතනවා ඕගලන්ට හැවසි පද්ධති ව්‍යුහය තේරුණා කියලා මේ වගේ එහෙම රාශියක් මේක වටේම තියෙනවා. ඒ ඔක්කොම සිලින්ඩර් ආකාරයි.
එතකොට ඒවා ඒවා සියල්ලම මේ දික් අක්ෂයට සමාන්තරව තමයි පිහිටින්නේ. දැන් එතකොට සම්පූර්ණ අස්තියක් කරන් බැලුවොත් ඒ අස්තියේ මේ වගේ හැවසිය පද්ධති රාශියක් මේ වටේට තියෙනවා. මේ අස්තියක වටේට හැවසිය පද්ධති තියෙනවා. එතකොට ඒකක් අපි අඳුරගත්තේ කොහොමද? ඒක අපි දැනගත්තා. අපි මේකක් අරන් හරහට කැපුවා. අපි කොහොමද අඳුරගත්තේ? අපි මේව අරගෙන මෙහෙම කැපුවා. හරස් කැපුමක් ගත්තම ඒ අරගෙන මේකක විවය තමයි මේ මේ තියෙන්නේ. මේකක විවය තමයි මේ තියෙන්නේ. මෙහෙම තිබ්බ එකක්. මෙහෙම ගිය එකක් තමයි මේ. මේ තව එකක්. ඒ වගේ ගිය තව එකක්. මේ ඒ වගේ ගිය තව එකක්. මෙන්න මෙහෙම ගත්ත අපි දැක්කේ. එතකොට මේකේ හවසිය පද්ධති මෙහෙම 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 හුඟාවක් තියෙනවා. දැන් අපි ඊළඟට බලමු. පළවෙනි එක තමයි දේහයට සන්ධාරණය ගෙන දීම. ඕල් දන්නවා අස්ති පටක ඉතාමත්ම ශක්තිමත්. ඒතර දේහයට සන්ධාරණය ගෙන දීම සිද්ධ වෙන්නේ අස්ති පටකේ හරහා. දෙවෙනි එක තමයි දේහයේ දක්න ලැබෙන කංකාල පේශි සම්බන්ධ වෙනවා අස්ති පද්ධතියට. එතෙන්දී මොකද්ද වෙන්නේ? දේහයේ චලනය සඳහා අස්ති පද්ධතිය ආධාර වෙනවා. දේහේ චලනය සඳහා ආධාර වේ. චලනය සඳහා ආධාර වෙන්නේ කොහොමද? කාංකාල පේශි සමග සම්බන්ධ වීම නිසා. තුන්වෙනි එක තමයි ආරක්ෂාව ගෙනදීම. දේහයේ වැදගත් අවයව ආවරණය කළ ආරක්ෂාව ගෙනදීම අස්ථි පටකයෙන් සිද්ධ වෙන. උදාහරණයක් වශයෙන් මොළය ගත්තොත් හිස් කබල තුල තමයි මොළය තියෙන්නේ. ඊළඟ සුසුම්නාව ගත්තත් එය අස්ථි පද්ධතියෙන් කශේරුකාවෙන් ආවරණය වීමක් සිද්ධ වෙනවා. ඊළඟ අපි හෘදය ගත්තත් පාර්ශ්ව කුටීරේ එය ආරක්ෂා කිරීමක් සිද්ධ වෙනවා. ඒ හින්දා අස්ථි පටකයෙන් දෙහේ වැදගත් ඉන්ද්‍රිය වලට ආරක්ෂාව ගෙන දීමක් සිද්ධ වෙනවා. දැන් දෙහේ දිග අස්ථි, දෙහේ දිග අස්ථි ඇත්තටම එකිනෙකට සම්බන්ධ වෙන ලීවර පද්ධතියක් වශයෙන් තමයි ක්‍රියාත්මක වෙන්නේ. ඒතර ඒ කිරීම තුලින් දෙහෙන් කරන චලන ඉතාමත්ම කාර්යක්ෂම කිරීමට ඉඩ සැලසෙනවා. එතකොට අපි ලියන්න පුළුවන් චලන ඉතා කාර්යක්ෂමව සිදු කිරීමට ආධාර වෙනවා. ඊළඟ එක තමයි කැල්සියම් සංචායකයක් ලෙස කැල්සියම් සංචාරකයක් ලෙස අස්ථි පටකේ ක්‍රියාත්මක වෙනවා. උදාහරණයක් වශයෙන් ගත්තොත් දේහයේ කැල්සියම් වැඩි වශයෙන් තැන්පත් වෙලා තියෙන්නේ අස්ථි පටකේ. මොකද අස්ථි පටකය කියලා කියන්නේ කැල්සිනීමිය වූ එමත චූර්ණී භවත වූ පටකයක්. ඒතර කැල්සියම් තැන්පත් වීම සිද්ධ වෙන්නේ අස්ථි පටකේ. කැල්සියම් අපිට අවශ්‍යයි කලයට අවශ්‍යයි කලයේ අස්ථි වර්ධනය සඳහා. ඒ වගේම කැල්සියම් අපිට අවශ්‍යයි පේශි සංකෝචන ක්‍රියාවලියට, ස්නායු ආවේග සම්ප්‍රේෂණයට කැල්සියම් අවශ්‍යයි. ඒ කියන්නේ දේහයේ වැදගත් ක්‍රියාවලිය රාශියකට කැල්සියම් අවශ්‍ය වෙනවා. මොකද අපේ දේහයේ තියෙන කැල්සියම් වලින් 90%කට වඩා වැඩි ප්‍රමාණයක් තැන්පත් වෙලා තියෙන අස්ථි පටකේ. දැන් අපි වැඩි වැඩියෙන් කැල්සියම් ආහාරයට ගත්තොත් ඒ කැල්සියම් එක්කෝ අස්ථි පටකේ තැන්පත් වෙනවා. එහෙම නැත්නම් බහිස්රාවෙන් ශරීරයෙන් බැහැර කරනවා. අද අපි කතා කර අස්ථි පටකය ගැන. අස්ථි පටකය ගැන කතා කරද්දී අපි ඉගෙන ගත්තා අස්ථි පූරකය ගැන. අස්ථි පූරකය සමන්ජා තියෙන ප්‍රධාන වශයෙන් කැල්සියම් සහ ෆොස්ෆේට් වලින්. ඊට අමතරව සෝඩියම්, පොටෑසියම්, මැග්නීසියම් සංයෝග එහි දක්න ලැබෙනවා. ඒත් එක්කම බයිකාබනේට් සහ සිට්‍රේට් එහි තියෙනවා. ඊළඟට අස්ථි පූරකය අපි දැක්කා
සෛල වර්ග ගිලිලා තියෙනවා. සෛල වර්ග තුනක් ගැන අපි කතා කරා. අස්තිකාණු ඊළඟ අස්ති ජනක සෛල සහ අස්ති ඡේදක සෛල. ඊට පස්සේ අපි කතා කරා ප්‍රාථමික අස්ති පටක සහ ද්විතීක අස්ති පටක ගැන. ඊළඟ අපි කතා කරා ද්විතීක අස්ති පටක වල තව දුරටත් හැවසිය පද්ධති ගැන. හැවසිය පද්ධතියක් ගත්තොත් අපි ඒකත් කතා කරා මධ්‍ය හැවසිය ප්‍රණාලය වටේට සූස්ත්‍ර ලෙස අස්ති කාණු සැකසීලා තියෙනවා. ඊළඟට ඒ හැවසිය පද්ධතිය වල හැවසිය ප්‍රණාල එකිනෙක සම්බන්ධ වෙනවා වෝක්මන් ප්‍රණාල වලින්. ඒ වෝක්මන් ප්‍රණාල වලින් අස්ත්‍යවර්ණය සහ ඇටමෙදුළු අතරත් සම්බන්ධතාවයක් පවත්වා ගන්නවා. ඒතර වෝක්මන් ප්‍රණාල හරහා රුධිර වාහිනී ස්නායු හැවසිය පද්ධති වලට ලබා දෙනවා. අපි ඊළඟ කතා කරා අස්ති පාඨකේ ප්‍රධාන කාර්යයන් පහ. මම දැන් හිතනවා දැන් ඔබට අස්ති පාඨකේ ගැන අවශ්‍ය දැනුම ලබා ගත්තා කියලා. ඔගලන් මොනවා හරි මේහා සම්බන්ධ ප්‍රශ්නයක් තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් කරන්න පුළුවන්. මම ඒවට පිළිතුරු දෙනවා. ආයුබෝවන්. ඔබට ජය.